සිංහල සිනමාවේ ඔබ නොදත් තොරතුරු රැගෙනෙන හතරවටින් YouTube නාලිකාවට ඔබ අදත් සාතරෙන් පිළිගන්නවා. අද අපි කතා කරන සිංහල චිත්‍රපටය තමයි සලුපට අහසට කියන සිංහල චිත්‍රපටය. මෙම සිංහල චිත්‍රපටය වැඩිහිටියන්ට පමණයි ලේබල් යටතේ නිෂ්පාදනය වුණා. ඒ වගේම තමයි සලුපට අහසට චිත්‍රපටයට අතිවිශාල ජනප්‍රියත්වයකුත් හිමි වුණා. මෙම සිනමා නිර්මාණය සමාජය තුළ දැඩි කතාබහට ලක්වුණු නිර්මාණයක් වුණා. මාරියෝ ජයතුංග අධ්‍යක්ෂණය කළ මෙම චිත්‍රපටයේ ප්‍රධාන නිලි චරිතය රඟපෑවේ වීනා ජයකොඩි සහ ගයනා සුදර්ශනී යන සම්මානනීය නිලියන් දෙදෙනා. වීනා ජයකොඩි ඒ වෙද්දි ශ්‍රී ලංකාව තුළ ප්‍රවීණ නිලියක් වෙලා තිබුණා. ඒ වගේම ගයනා ඒ වෙද්දි ටෙලිනාට්‍ය හරහා විශාල ජනප්‍රියත්වයක් හිමි කරගෙන තිබුණා. මේ හේතුවෙන් එම චිත්‍රපටය දැඩි ආන්දෝලනයකට ලක්වන චිත්‍රපටයක් වුණා. තමන් එම රංගනයට එක්වීම පිළිබඳ කනගාටු වන බවද පසුකලක ගයනා සුදර්ශනී විසින් ප්‍රකාශ කරලා තිබුණා. කෙසේ වෙතත් සිනමා ශාලා පුරාවටම අතිසාර්ථකව මෙම සිනමා නිර්මාණය බොහෝ කාලයක් තිරගත වුණා. සිංහල සිනමාවේ ඔබ නොදුටු මෙවැනි තොරතුරු රැගෙන ඉක්මනින්ම යලිත් අපි වීඩියෝ එකකින් ඔබව හමුවන්නම්. එතෙක් ඔබට සුබ දවසක්.